සුපුරුදු පරිදි අදත් අපි එකතු වෙලා තියෙන්නේ මෙන්න මේ හැඩේ තියෙන පොල් පැලයක් කොහොමද සාර්ථකව පොල් බොන්සයි පැලයක් දක්වා වර්ධනය කරගන්නේ කියලා මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. සාමාන්‍යයෙන් මම කියලා දෙන ක්‍රමය පොල් කටුවත් එක්කම පැලය වර්ධනය කරගෙන අලංකාරවත් විදිහට පාවිච්චි කරලා අවුරුදු කීපයක් යනකොට යම් හේකින් පොල් කටුව ගැලවුණොත් එතනින් එහාටත් සාර්ථක පරිණත පොල් ගහක් විදිහට මේක කොහොමද හදාගන්නේ කියන එකත් එක්කම තමයි මම කියලා දෙන්නේ. අපි මුල් කාලේ පොල් කටුවත් එක්කම අලංකාරවත් ගසක් හදාගමු. මම මීට කලින් වීඩියෝ කීපයක් නාලිකාවට දාලා තියෙනවා සම්පූර්ණයෙන් කොහොමද අපි පොල් පැලයක් බඳුන්ගත කරගන්නේ කොහොමද කප්පාදු කරන්නේ කොහොමද පියවරෙන් පියවර ඔයගොල්ලෝ හැමෝම අපහසුතාවට පත් වෙනවා. මෙන්න මේ ගස්වල තියෙන මෙන්න මේ අපි කප්පාදු කරන අවස්ථාවල ඒක මම පැහැදිලිව වීඩියෝ වල පෙන්නලා තියෙනවා. ඔයගොල්ලෝ ඒ වීඩියෝ බලලා නැත්නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක්ස් දාන්නම්. ඔයගොල්ලන්ට ගිහින් බලන්න පුළුවන්. දැනුම එකතු කරගන්න ඔයගොල්ලෝ බය නැතුව කප්පාදු කරන්න. අපිට පුළුවන් මේ පැලේ බඳුන්ගත කරගන්නකොට කෙලින්ම පස් දාපු කෝච්චියකට දාලා මේක හිටව ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ ආකාරයෙන් මේ විදිහට පැලේ හදා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ වතුර භාජනයක දාලා මුල් ට්‍රේනින් කරගත්තොත් මෙන්න මේ ආකාරයේ පැලයක් ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. එතකොට වෙනස් ස්ටයිල් එකක් දෙන්න පුළුවන් මේ පැලයට. ඔයගොල්ලෝ බලන්න මේ මාස 4ක් වගේ යනකොට මේ ගානට මුල් ගන්න පුළුවන් ඔයගොල්ලෝගේ පැලේ. අපි දැන් පියවරෙන් පියවර බලමු කොහොමද අපි අද මේ ගත්ත පැලේ පරිණත පොල් පැලයක් විදියට හදාගන්නේ කොහොමද සුද්ධ කරලා පොලිෂ් කරලා
සුද්ධ කරගත්තට පස්සේ ඔයගොල්ලෝ බලන්න මේ පැත්තට තියෙන පොල් පිත්තේ අනිත් පැත්තේ තියෙනවා දැල් හනසු කොටසක්. මෙන්න මේ කොටස ඔයගොල්ලෝ ඒ කෙලවර දාරේ දිගට මෙන්න මෙහෙම කැපුම දාගන්න. මෙන්න මේ ලා කොළ පාට වෙලා තියෙන හරියට විතර එනකම්. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ පොල් පිත්තේම අනිත් පැත්තේ ඒ විදිහට කැපුමක් දාගන්න. අර කොළ පාට කොටසට විතරක් එනකම්. මෙතෙන්දී ඔයගොල්ලෝ සුද්ධ කරනකොට පොඩ්ඩක් පරිස්සම් කරගන්න. මොකද මේ හරිය ඊටාම සියුම් කොටසක් තමයි මෙන්න මේ සුදු පාටට පේනකොට ඔයගොල්ලෝ බලන්න. ඒ හින්දා ඒක කප්පාදු කරනකොට බොහොම පරිස්සමින් කරන්න. මෙතන ඔයගොල්ලොන්ට පේනවා මෙන්න මේ කොළ බේරලා තියෙනවා මෙන්න මේ කොටසේ. ඒ කියන්නේ මෙතන තව අවශ්‍ය නම් කප්පාදු කරන්න පුළුවන්. පහළට ඒ වුණාට ඔයගොල්ලෝ කප්පාදු කරන්න එපා. එහෙම මේ විදිහට මේ සුද්ධ කරගන්න. මෙතන ඉඳන් කට්ටයක් විතර ඉතුරු වෙන්න, අඟලක් විතර වගේ ඉතුරු වෙන්න සුද්ධ කරගන්න. එතකොට මේ අත්ත ටික ටික වර්ධනය වෙනවා. ඔයගොල්ලන්ට හොයන්න පුළුවන්. බලන්න යාළුවනේ මේ හදාගත්ත පැලේ මමත් සුද්ධ කරනකොට මෙන්න මේ පරණ මුල් දෙයක් තියෙන දෙක කැඩුනා. ඊට අමතරව මම මුලින්ම සුද්ධ කරලා තියෙන්නේ. ඒකට ගැටලුන්නේ හොඳ මුල් 3ක් තියෙනවා. ඒකින්ද අපිට මේ පැලේ හොඳ තත්ත්වයකට ගන්න පුළුවන්. හොඳ මුල් 4ක් තියෙනවා. දැන් බලමු අපි බඳුන් ගත කරගන්න. බලන්න යාළුවනේ දැන් මම මේ පොල් පැලේ කට්ට හොඳට වැලි කොලයකින් සුද්ධ කරලා තියෙන්නේ. ඒක නිසා මේ පැලේ අවුව වෙලාවට පුපුරන්න පුළුවන්. අපි මේ වෙලාවේ කරන්න තියෙන ක්‍රම දෙකක්. මේ කට්ට වාර්නිෂ් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ ටර්පන්ටයින් මිශ්‍ර කරලා වාර්නිෂ් වලට මේක සම්පූර්ණයෙන් ආලේප කරගන්න පුළුවන්. එකක් එහෙම නැත්නම් ඔයගොල්ලෝ මේ වගේ රෙදි කෑල්ලක් අරගෙන තෙමලා මේ කට්ට උඩින් තියන්න. තියලා මේ පැලේ සාමාන්‍ය ගානට වර්ධනය කරගෙන ඊට පස්සේ අලංකාර කරන දේවල් කරන්න. මම ඔයගොල්ලන්ට කියන්නේ කොයි වෙලේවත් පැලයක් අලුතෙන්ම හිටවනකොට පැතලි භාජනයක හිටවන්න එපා. ඒකේ හිටවෙවත් ඉන ගහට වර්ධනය වෙන්න හම්බෙන්න පෝෂණ කොටස් අඩුයි. ඒක හින්දා මේ වගේ ලොකු භාජනයක දාලා වැඩේ කරගෙන යන්න. බලන්න අපි මේ පැලේ දැන් බඳුන් ගත කරලා අවසానයි. මම මේ කරන ලද වීඩියෝවෙන් ඔයගොල්ලෝ මොන හරි හොඳ යමක් ගත්තා කියලා හිතනවා නම් ඔයගොල්ලෝ වීඩියෝවට ලයික් කරන්න. ඒත් එක්කම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයගොල්ලෝ එහෙම කළා මගේ ලංකා ගාඩන් YouTube නාලිකාව subscribe කරලා තියාගන්න. තව ඉදිරියටත් අපි මේ පැලවල කොහොමද වර්ධනය ඉදිරියේදී කරන්න පුළුවන් කප්පාදු මොනවද මම අරන් එන්නම්. බොහොමත්ම ස්තුතියි වීඩියෝ එක නරඹපු හැමෝටම. සුබ දවසක් ඔයගොල්ලන්ට.